මේ අහන්නකෝ අර හේෂාන් කෝල් කරනවා මං ඔයාට කිව්වා මට එක දිගට කෝල් කරනවා කියලා කතා කරන්න එපා කියන්නකෝ මෙයාට අරගෙන. ආ. කවුරු? ඔයා සිග්නල් එකක්වත් දුන්නද මූට? ඔව් ඔව් සිග්නල් මං කියන්නේ සිග්නල් මොකක් අහනවා. බලමු බලමු බලමු. හෙලෝ ඉෂාන් මං බං මොනාද බං ඉතින් මේ කෝල් ගන්න එපා කොහම ගන්න එපා බං ඉතින් අපි කොල්ලෝනේ. ට්‍රයි කරාම මෙයාට පුළුවන් නම් යාළුවයන් එකක් ප්‍රශ්නයක් නෑ. කෝල් කරන්න ගියත් එපා කිව්වම එක දිගට කෝල් කරන්න එපා බං. මේ ළඟදි මේ මොනාද ඔෆිස් එකේදීත් උඹ එක දිගට කෝල් කරලා. හරි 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 හරි. මූට් නම් උඹ සිග්නල් එකක් විතරක් දීලා වෙන්න බෑ. අනේ නැහැ අයියා මං යාට සිග්නල් නෙවෙයි දුන්නේ මං යාට මාර්ග සංඥාවක් පෙන්නුවේ. මගුලක් කතා කරනවා තියාගෙන. උඹේ මාර්ග සංඥා පිළිපදිනවට වැඩිය ඌ හොඳයි හදිස්සි අනතුරකට ලක් වෙනවා ඌ. ඇත්තද? ඔව්. ඔයාටත් මගේ වැරදිමයි අයියා පේන්නේ. නෑ ආදරේට කියන්නේ ආදරේට ඔයාට කරදරයක් කරන්න දෙනවද මැනික මං කාටවත්? ආ? අන්න එහෙම එන්න ආදරේ යා. ෆෝන් එක ඈ. Not yet. මාර්ග සංඥා..